දැන් රට විවෘතයි වැඩි පරිස්සමක් ඕනමයි ලයිෆ් එක රීස්ටාර්ට් කරන්න ප්‍රතිශක්තිය තෝරෙමයි මාමයිට් වල ඇති විටමින් B9 සමගින් නිරෝගී ප්‍රතිශක්තිය පවත්ව ගමු ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට්ස් එන්න ඉස්සෙල්ලා අපිට ගේන ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට්ස් දන්නවනේ අපි මොනවද අපේ රටට ඕන ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට්ස් මේ ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට්ස් වලට කරන්න පුළුවන් තැන ඉස්සෙල්ලා ක්වොලිෆයි කරලා තියෙනවා නම් ඔය කිසි කරදරයක් නැහැනේ මේක කරන්න පුළුවන් තැන මෙතනයි කියලා පරිසරය ප්‍රී ක්වොලිෆයි කරලා තියනවා එතකොට ඉන්වෙස්ටර් කෙනෙක් දන්නවා ආ එතනින් ගත්ත එතනින් වැඩේ කරා දැන් කරන්නේ මට ප්‍රොජෙක්ට් එකක් තියෙනවා නම් මම ගිහිල්ලා අරවා කොහොම අප්‍රූවල් ගන්න ඕනේ එහෙම නෙවෙයි අපි අප්‍රූවල් දීලා තියන්න ඕනේ සෝලා පැනල්ස් හයි කරන්න පුළුවන් මේ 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 ටයිම් වල වින්ඩ් ඒවා කරන්න පුළුවන් මේ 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 ටයිම් වල ඉස්සෝ වගා කරන්න පුළුවන් මේ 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 ටයිම් වල ටුවරිස්ට් හෝටල් එකක් දාන්න පුළුවන් මෙන්න මේ ටයිම් වල ආයතන තුනෙන් මේ කමිටි එකක් හරිය පොයින්ට් කරලා ඒගොල්ලන්ට කියන්නේ ඉමීඩියට්ලි මේ තියෙන තැන් ටික ලකුණු කරලා දෙන්න කියලා ව්‍යාපෘතියක් වෙනකන් ඉන්න ඕනේ නැහැ අපි දන්නවනේ දැන් පාරවල් හදන්න ගල් ගන්න ඕන පාරවල් හදන්න පස් ගන්න ඕන තව ව්‍යාපෘති තියෙනවනේ ඒකේ විවිධ ව්‍යාපෘති වලට පස් ඕන එතකොට පරිසරෙණුයි වනරක්ෂණෙකෙණුයි මහවැලියෙකෙණුයි වනජීවියෙකෙණුයි හැමෝටම කියලා තියෙනවා නම් මෙන්න මේ තැන් වල තමයි පස් ගන්න පුළුවන් මේ තැන් වලින් තමයි ගල් ගන්න පුළුවන් මේ තැන් වලින් තමයි වැලි ගන්න පුළුවන් කියලා කිව්වනම් කිසි කරදරයක් නැහැ එතනින් ගිහිල්ලා පස් කරනවා ආ එතකොට ප්‍රොජෙක්ට් එකක් පටන් ගත්තන් පස්සේ කවුරුවත් කියන්නේ මේක වනජීවියකේ කියලා තව කට්ටියක් කියන්නේ කැලෑ කපනවායි කියලා මොකද ඒවා ප්‍රී ක්වොලිෆයිඩ් කරලානේ තියෙන්නේ අපිට ඉස්සරහට පුළුවන් නමුත් දැනට යන ප්‍රොසෙස් එක යන්න නමුත් අපි තැන් හදලා මෙහෙම තියන්න ඕන හැම එකටම Breaking.lk.